තමයි අපි ලයිෆ් එකේ හැම තැනම කරන දේ. ඔයා මොන ජොබ් එකට ගියත් ඔයාට ඇත්තටම reverse engineering part එකක් තමයි තියෙන්නේ. Right? You have to reverse engineer it. You have to reverse engineer it. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය දේ right මෙන්න මේ දේ කරන්න ඕන. එතනින් පිටිපස්සට මෙන්න මේවා තමයි මට අවශ්‍ය කරන දේවල් කියලා. ගෙයක් හදන්න ගියාම ගෙදරත් අපි රිවර්ස් ඉන්ජිනියර් කරන්න වෙනවා. පැහැදිලිද කතාව? අපේ අම්මා කියන විදිහට අපේ අම්මාව අපේ තාත්තා වැඩි කරනකොට එයා ගේ හදන්න අවශ්‍ය කරන දේවල් ඔක්කොම එකතු කරලා තිබුණා. right? ඒ කියන්නේ එයා රිවර්ස් ඉන්ජිනියර් කරලා තියෙනවා මට වඩා දක්ෂයෙක් යා. right? ඒ කියන්නේ මට වඩා එයා දක්ෂයෙක්. ඒ පැත්තෙන් බලද්දි හරි. ඒ පැත්තෙන් ඉතින් හැම පැත්තෙම මට වඩා දක්ෂයෙක් ඉතින් ඇත්තම කතාව. ඉතින් මොනවා කරන්නේ? නේද? එතකොට කොහොම හරි මේ අපේ අම්මා කියනවා එයාව මැරි කරනකොට අපේ තාත්තා ගෙයක් හදන්න අවශ්‍ය කරන දේවල් ඔක්කොම ටික එකතු කරලා තිබ්බලු. ඔක්කොම ටික කියන එකෙන් ඒකට ලී අවශ්‍යයි, ඒ ටික වැලි අවශ්‍යයි, ඒ ටික ඊළඟට ගඩොල් අවශ්‍යයි. ඒකට වෙනම ගඩොල් පෝරණු එයා දාලා තියෙනවා. right කලින් එතකොට එයා ඒකිනුත් පොඩි බිස්නස් එකක් එතනත් කරලා ගේත් හදන්න අවශ්‍ය කෙනෙක්. මැරි කරන්න කලින් ඒ ටික ඔක්කොම කරලා right ඒ කියන්නේ වෙනම ගඩොල් පොරණුවක් දාලා තියෙනවා ගෙට අවශ්‍ය ගඩොල් ටික හදන්න. ඒ අතර ඒ ගඩොල් ටික හදන අතරතුරදී කාලයක් තිස්සේ ගඩොල් ටික හදන්න එපා. ඒ හදන කාලය අතරතුරදී ඒක හදා විකුණලා තියෙනවා. හරිද? ඒකෙන් හම්බ වෙන සල්ලි වලින් තමයි ගේ හදලා තියෙන්නේ. right ඉතින් ඒක සෑහෙන රිවර්ස් ඉන්ජිනියරින් පාර්ට් එකක් එයා කරලා තියෙනවා. right හැබැයි ආර්ට්ස් කරේ. right අපේ තාත්තා කරලා තියෙන්නේ ආර්ට්ස්. right ආර්ට්ස් කරාට ගේ හැදීමේදී සම්පූර්ණ රිවර්ස් ඉන්ජිනියරින් පාර්ට් එක හොඳට කරලා තියෙනවා. ඉන්ජිනියරින් කියන එක ඇඟේ තිබිලා තියෙනවනේ. පේනවනේ කතාව. නේ සාමාන්‍ය මිනිස්සු කරන්නේ නැති දෙයක් නේ. මොකද අපේ පැත්තේ ගඟවල් තියෙනවා. ඒ වගේම පිඟන් මැටි තියෙනවා, ගඩොල් මැටි ඒව ඔක්කොම තියෙනවා. ඉතින් එයා ගඟ ළඟ එයා ඒ වැඩේ කරලා තියෙනවා. right ඒ වැඩේ කරලා තියෙනවා. මේ ඒවත් කරලා ඉතින් එයා ඊයස්සේ බිස්නස් එකකුත් කරගෙන යනවා. මරුනේ සුපිරිනේ මෙයා. අන්න රිවර්ස් ඉන්ජිනියරින්. ඒක ඇඟේ තියෙන්න ඕන. right ඇඟේ තියෙන්න ඕනේ මේවා නැහැ. ඇඟේ නැත්තම් ඒවා හදා ගන්න ඕන. ඒතකොට මේක ක්වෙස්චන් එකක් නේද ළමයි දැන් මට ඇත්තටම මේ ළමයි කියන කතාව තමයි ඉතින් මහා පිස්සු කතා ළමයි කියන්නේ. හරිද? සර් මම මෙන්න මේ ෆීල්ඩ් එකට යන්න ඉන්නේ. ඒ ෆීල්ඩ් එකට මට කෙමිස්ට්‍රි වැඩක් නැහැ. ඔන්න කියන කතාව. ඉතින් ඇත්තම කතාව කෙමිස්ට්‍රි නෙමෙයි ෆිසික්ස් වැඩකුත් නැහැ. එහෙනම් මැත්ස් වැඩකුත් නැහැ. ඔය ඉගෙන ගන්න කිසිම සබ්ජෙක්ට් එකක් වැඩක් නැහැ. වෙනමම දෙයක් අපි වෙනම ෆීල්ඩ් එකක ගිහිල්ලා කරන්නේ. ඇයි මේ ඒ වුණාට අපි කොමන් දෙයක් ඉගෙන ගන්නෙ? මේ කොමන් දෙයක තියෙන මේ ස්කිල් සෙට් එක තමයි ඔයාලට දවසක වැදගත් වෙන්නේ. ඕක තේරුම් ගන්න බැරුව මේ ජජ්මන්ට්ස් ගන්න යන්න එපා. ජජ්මන්ට්ස් ගන්න තරම් තාම නොලෙජ් එකක් නෑ ඔයාලට. මේ සිස්ටම් එකක් මේ හැදිලා තියෙන්නේ මේ සබ්ජෙක්ට්ස් හැදිලා තියෙන්නේ මොකටද? ඒවත් දන්නේ නැහැ තමයි ඒක හදලා තියෙන්නේ ඒක අංක 1. ජජ්මන්ට්ස් වලට යන්න එපා. ඉතින් මේ ක්වෙස්චන් එකක් පිටිපස්සේ තියෙන රිවර්ස් ඉන්ජිනියරින් පාර්ට් එක තමයි ඔයා ගෙයක් හදන්න ගිහිල්ලත් එතන කරන මැනේජ්මන්ට් එක ඒකම තමයි. ඒකට අවශ්‍ය දේවල් ටික තමයි එකතු කරගන්න ඕන. ඔයාගේ ෆයිනල් ටාගට් එකක් තියෙනවා. ෆයිනල් ටාගට් එක තමයි රිමේනින් NO එක හදා ගන්න ඕන. ඒතකොට රිමේනින් NO එක right රිමේනින් NO එක ඔයා හදා ගන්න මොකද්ද කරන්න ඕන? රිමේනින් NO එක හදා ගන්න right රිමේනින් NO එක හදා ගන්න හොයාගන්න දැන් අපි බලන්න ඕනේ නම් remaining NO කියනකොටම three way junction එකක් තියෙනවා කියලා මම ඔයාලට කියලා තියෙනවා. කොහේ හරි තැනක remaining ටිකක් තියෙනවා නම් තව දෙගොල්ලක් අනිවාර්යෙන් ඉන්න ඕන. ඒ මොකක්ද? remaining reacted initial. ඔන්න තුන bends එක මතක තියාගන්න. ඕනම calculation එක right හැම වෙලේම calculation එකදී හොඳට මවා ගන්න bends එකේ bends car එකේ තියෙන ඒ ලෝගෝ එක බෙන්ස් කාර් එකේ තියෙන ලෝගෝ එක බෙන්ස් කාර් එකේ ලෝගෝ එකේ තියෙනවා මොකක්ද 3 way junction එකක් තියෙනවා right හැම calculation එකම ගොඩාක් තැන්වල තියෙන්නේ 3 way junctions තියෙන right හැම තැනම ඔයාට මට ඔයා ඕන question එකක් ගන්න ගේන chemistry physics අනම්මන ඕන එක 3 way junction එකක් තියෙන because ඊට වඩා unknowns දෙන්නේ නැහැ ඔයාට ඒ unknowns දුන්නත් ඒවත් ඔයාට reverse engineer කරන්න පුළුවන් 3 way junctions වලට. මෙන්න මේවා apply කරන්න questions වලට. මේවා වැඩ කරපු නැති ගුරුවරු දන්නේ නැහැ. right? වැඩ කරපු නැති ගුරුවරු දන්නේ නැහැ කියලා කියන්නේ campus එකේ degree මෙයා නිකන් දීලා එලවන්නේ. හරිද? මොකද රජයට බරක් වෙන්න බෑ. දැන් ඔය වැඩ කර ඉන්න ළමයි ඇත්තටම අම්මට තාත්තට පින් දෙන්න ඕන කොල්ලෝනා.
ඒකට හේතුව උඹලට මේක ඉගෙන ගන්න කිසිම උවමනාවක් නැහැ. බලහත්කාරයෙන් අම්මයි තාත්තයි ඔය උගන්නලා තල්ලු කරන්නේ. ඒ තල්ලු කිරින්නට තමයි ඔය කැම්පස් යන්නේ. මොකද ඒක හොඳටම තේරෙනවා කැම්පස් එකට ගියාට පස්සේ කොල්ලෝ නටන පිස්සුව. අම්මයි තාත්තයි නැති දැන කොල්ලෝ අවුරුදු 19 20 21 උන්නේ. උන්ටත් තේරෙන්නේ නැහැ. රයිට්? මන් දන්නේ මේ කොල්ලොන්ට මෙලෝදියක් තේරෙන්නේ නැහැ. දැනට මේ අම්මයි තාත්තයි තල්ලු කර යවලා කැම්පස් එකට යවුවට පස්සේ මුන් එන පිස්සු කෙනෙක්. යුනිවර්සිටි එකේ මට කම්පිටිෂන් එකට එක කොල්ලෙක් හිටියේ නැහැ. ඇයි ඒ? මොලේ කල්පනා කරලා තමන්ගේ පාත්වය එක ඉස්සරහට ඇදගෙන යන්න එකෙක් නැහැ. පොඩ්ඩක් අම්මා තාත්තා අහක බලාගත්ත විතරයි මූ පිස්සු කෙලින්. තනි පිස්සුවක් කෙලින්නේ. පිස්සුම ඩබල් ඉන්නේ. වැඩක් නැහැ කතා කරන්නේ. රයිට්? ඒ නිසා කොල්ලෙක් කැම්පස් යනවා නම් බහුතරේ මම කියන්නේ 90% අම්මා තාත්තට පින් දෙන්න ඕන බලහත්කාරයෙන් අම්මා තාත්තා තමයි තල්ලු කරන්නේ. රයිට්? එහෙම නැතුව යන කොල්ලෝ සෑහෙන අඩුයි. හැබැයි උන් කැම්පස් එකෙත් ඉගෙන ගන්නවා. ඒව තල්ලු කරලා යවනේ උන් කැම්පස් එකේදී ටක් ගාලා අනිත් පැත්තට යනවා. අවුට් යනවා තනිකර අවුට් යනවා. තනි කරම අවුට් යනවා. ඒකයි වෙලා තියෙන්නේ. රයිට්. එතකොට ඉතින් එහෙම කරලා ඔන්න තල්ලු කරලා දානවා මෙයා. ඉතින් කැම්පස් එකකටත් මේ අවුරුදු 3-4කට වඩා තියාගන්න බෑනේ. බැරිම දැන අන්තිමට කියනවා ඇවිල්ලා මට මතකයි ෆිසික්ස් ඩිපාර්ට්මන්ට් එකේ සර් කෙනෙක් හිටියා මල්වත්ත සර් කියලා. ඒ සර් කියනවා අනේ මේ ෆේල් කරන්න ඕනේ අපට ඔයාලව මේකේ තියාගන්න බෑ මේක රටටත් බරක් ඔයාලා රජයටත් බරක් රටටත් බරක් කරුණාකරලා පිරෙන්න සිංහ හරි කමන්නේ ලියලා එන්න. මොකද බෑ. හිස්කොල වල ලකුණු දීලා පාස් කරන්න බෑ. ඒ නිසා කොළ පිරෙන්න හරි මොනවා හරි ලියන්න කියලා. ඒ වගේ ඉතින් ඩිග්‍රී දාලා එළියට දැම්මට පස්සේ වැඩක් කරන විදිහ හරියට දන්නේ නැහැ. මොකද අර නොතේරෙන කාලේ කවුරු හරි ගුරුවරයෙක් කියපු දෙයක් අහගෙන වැඩේ කරලා තියෙන්නේ ඒ කරපු දේ මතකත් නැහැ. යුනිවර්සිටි එකෙත් හෙළම පිස්සුවක් කෙල්ලලා තියෙන්නේ. හරියට වැඩක් කරලම නැහැ. එහෙම වුණා මොකද වෙලා තියෙන්නේ දැන් මේ එළියට ඇවිල්ලා ළමෙක්ට උපදෙසක් දෙන්න තේරෙන්නේ නැහැ. ඇයි හොඳට වැඩේ කරලා නැහැනේ. ඒ හොඳට වැඩේ කරලා නැති වුණාම තමන් නොකරපු දෙයක් තව කෙනෙක්ට කියලා දෙන්නේ කොහොමද? ඒ නිසා වැඩක් කරපු කෙනෙක්ගෙන් අහගන්න වැඩ කරන විදිය. ඒකයි මේ මෙච්චර කියලා දෙන්නේ මේ විදිහට කරන්න මොකද වැඩ කරන්න තේරෙන්නේ නැති බව තමයි අපිට පේන්නේ. රයිට්. එතකොට දැන් ඔන්න 3 way junction එකක් විදිහට හැම වෙලේම දකින්න මේක. දැන් අපෙන් ආන්නේ remaining NO එකක්. remaining NO එකක් අහන්නේ. તો remaining NO එකක් නම් remaining කියලා කියන්නේ තව තැනක reacted තියෙනවා, තව තැනක initial එකක් තියෙනවා. එහෙනම් remaining NO එක හොයන්න remaining NO දැන් කැලින් කතාවත් ඕකම තමයි. බලන්න එකම කතාවනේ. එකම කතාව. එතකොට gaseous state of matter දැන් මම දැක්ක තාවිෂර දීලා තිබ්බා ළමෙක් මේ මෙන්න මේ ගාන. මේ ගාන තාවිෂර දීලා තිබ්බා මේ ළමෙක් මේ හොඳ ගානක් මේ ඔයාලගේ සර්ලා ඕවා කරන්නේ මේව කරන්න කියලා සිංගල් මීඩියම් ළමයි දීලා තිබ්බා මේ රොයල් එකේ ඉතින් හොඳ මීටරයක් දීලා තිබ්බා. ඉතින් තාවිෂ මට ඒක ෆොටෝ එකක් ගහලා ඒව මට මේක කරන්න කියලා මම මොකද්ද ප්‍රශ්නේ? සිංගල් එකක් මම කිව්වා සිංගල් මට බෑ. හරිද? මේ මම ඕවා කරන්නේ නැහැ. ඒ නිසා මට මේ වෙන ගුරුවරුන්ගේ ප්‍රශ්නේ වන්න එපා මම කරන්නේ නැහැ. හරිද? මේ ටියුට්ස් ටික මම ලක්ෂයකමාරක් වියදම් කළා සෑහෙන සල්ලි වැඩක් නැහැ. සෑහෙන මාසෙලා කැම්පස් එකේ ගිහලා නිදි බලාගෙන කරේ මේවා. හරිද? ළමෙක්ව තියාගෙන මේ එයාලා මම ට්‍රාන්ස්ලේට් කරනවා එයා ලියනවා. රයිට් IT තමයි අන්තිමට දැන් software engineer කෙනෙක්. හැබැයි එයාගේ බැජ් එකේ එයා උඩම ඉන්නවා. හැබැයි කෙමිස්ට්‍රි කරේ. කෙමිස්ට්‍රි කරේ මගෙත් එක්ක. රයිට් ෆස්ට් ටයිම ගියා මේ AAB දාලා sorry A දාලා කරම්බු ස්කූල් ඔෆ් කම්පියුටිං ගියා කෙමිස්ට්‍රි කරේ software engineering දැන් software engineer කෙනෙක්. එයා කියනවා software engineer කියලා. නමුත් එයා software engineer වුණාට මේ මොරටුවෙන් පිළිගන්නේ නැහැ ඒගොල්ලෝ. software engineering කියලා. නමුත් ඉතින් මගේ ළමයා ඉතින් මට හිත මේව කරන්න බෑ. කොහොම හරි ඉතින් ඒ මාසෙලා හැදුවේ. ඉතින් ඒ නිසා මට ඔය මේ වෙන සිංගල් මීඩියම් මේවා එවන්න එපා. මම නම් කරන්නේ මේ මෙච්චර questions ටිකක් තියෙන්නේ නැති මේව කරන්න නැතුව තව තව ප්‍රශ්න එවන්න එපා. මං ගියා ඒ නිසා ඔයා ඕක අහගන්න මේ එයාගොල්ලෝගෙන් අහගන්න මේකල මෙන්න මේ ගාන. හරිද? මේ ගානම තමයි. මේ වගේම ගානක් මේ concept එක තියෙන්නේ. ඉතින් කොහොම හරි මේ ටියුට්ස් ටික හරි වටිනවා. මේකෙන් වැඩක් ගන්න ඔළුව හදන්න එහෙමයි කියලා ප්‍රෙෂර් ගන්න එපා. හරිද? වැඩ කරන්නේ නැතිව අය වැඩ කරන්නේ නැතුව ඉන්න හැබැයි ප්‍රෙෂර් අරගෙන බොරුවට තේරුමක් නැහැ. රයිට්? වැඩ කරන්නේ නැත්නම් ෂේප් එකේ ඔය ඉන්න විදිහටම ඉන්න. හැබැයි ප්‍රෙෂර් අරගන්න යන්න එපා. තේරුමක් නැහැ නේ මෙයා ප්‍රෙෂර් අරගෙන. මොකටද? වැඩ කරන කෙනාට ප්‍රෙෂර් නැහැ. මම නම් දකින දේ ඒක තමයි. වැඩ කරන කෙනාට ප්‍රෙෂර් නැහැ. ඒ නිසා ප්‍රෙෂර් අරගෙන විතර බොරුවට වැඩක් නැහැ. වැඩ කරන්න.